ආයිබෝන් කියලා පිළිගන්නවා ඕගොල්ලන් හැමෝම. අද මම ඕගොල්ලන්ට අරන් ආවේ තවත් එක දවසක අපේ ගෙදර කෑම හැදෙන විදිය. ඉතින් වෙජිටේරියන් අය ගොඩාක් මාත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඒ අයට මේ වීඩියෝ එක ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි. මොකද මුළු දවසේම හැදෙන්නේ වෙජිටේරියන් කෑම වේල්. ඉතින් කටට රසට කන්න ලේසියෙන් හදාගන්න පුළුවන් කෑම වේල් ටිකක් මම අද ඕගොල්ලන්ට පෙන්නන්නම්. ඉතින් දවල්ට බබාලා ඉස්කෝලෙන් කාලේ එන නිසා දවල්ට ඉන්නේ මමයි මහත්තයා විතරයි. එනිසා මම පෑන් එකේ හදන්න පුළුවන් විනාඩි 5න් 10න් මේ පාන් එක හදාගන්න පුළුවන් පිපෙන්න තියන්න අවශ්‍ය නැහැ. ඉතින් මම පිටි 250ක් විතර අරගෙන ඒකට තෙල් මේස ඇඳි දෙකක් එකතු කරලා පිපුම් කාරක විදිහට එකතු කරන්නේ බේකින් පවුඩර් තේ හැඳි එකක් එකතු කරලා රස අනුව ලුණු එකතු කරලා වතුරත් මේකට මිලිලීටර් 120ක් විතර වගේ යනවා ටික ටික එකතු කරලා මේ විදිහට අනා ගන්නවා මම. ඉතින් මේ පාන් එකේ විශේෂත්වය පිපුම් කාරක විදිහට මම බේකින් පවුඩර් එකතු කරා. ඒ වගේම පිපෙන්න තියන්න අවශ්‍ය නැහැ මේක. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් අවශ්‍ය නම් ඊට්ස් එකතු කරලා මේ විදිහටම පාන් එක හදාගන්න. ඉතින් මේ විදිහට හොඳට අනලා කොටස් දෙකකට මම වෙන් කරගන්නවා මේ විදිහට. මම මේක වහලා තියෙනවා ටික වෙලාවක් හේතුව මේක පිපෙන්න අවශ්‍ය නැහැ. නමුත් මම මගේ අනිත් වැඩ ටික කරගන්නකම් මම මේක පිපෙන්න තියෙනවා. ඉතින් මං ඊට පස්සේ හදාගන්නවා සුප් එක හදාගන්න. ඉතින් සුප් එක හදාගන්නකොට බත් එකක් හදාගන්නකොට මම රසකාරක එකතු කරන්නේ කෘතිම. ඒ නිසා නිතරම මම රොස්මරි බැසිල් කොළ වගේ දේවල් මම එකතු කරනවා. ඉතින් මම සුප් එකටත් රොස්මරි ටිකක් එකතු කරනවා. කපාගත්ත තක්කාලි ටිකකුත් හොඳට ඉදුණු එකතු කරලා මේ විදිහට තෙල් මේස හැන්දක් විතර දාලා ටිකක් තෙල් එකෙන් උයා ගන්නවා. ඊට පස්සේ සුදු ලුණු ටිකකුත් එකතු කරගන්නවා. ස්වභාවික රසකාරක විදිහට ඒ දේවල් සුප් එකකට එකතු කරගත්තාම ඇත්තටම රසයි. ඉතින් මේකට මම එකතු කරගන්නේ තඹගත්ත බෝංචියට. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඕනෙම ධාන්‍ය වර්ගයකින් මේක හදන්න. කඩල, මුං ඇට ඒ වගේ ඕනෙම ධාන්‍ය වර්ගයකින් ඔයගොල්ලන්ට පුළුවන් හදාගන්න අවශ්‍ය කෙනෙකුට. ඉතින් හොඳට තඹගෙන තියෙන මේ ඇට ටික තව ටිකක් තැම්බෙන්න මම අඩු ගින්දරේ මේක උයා ගන්නවා වතුර ටිකක් එකතු කරලා. ඉතින් මේක ලිපේ මේ විදිහට උයා ගන්න අතරේ මම පාන් එකේ මැද මිශ්‍රණය හදා ගන්නවා. ඉතින් මම මැද මිශ්‍රණයට හදන්නේ බබාලා දෙන්නටත් කන්න. එයාලා ඉස්කෝලේ දාපුවම ඒ දෙන්නටත් කන්න ආස ඒගොල්ලන් කන විදිහට. නමුත් මේ මිශ්‍රණය ඕගොල්ලන්ට පුළුවන් අවශ්‍ය ඕනෙම විදිහකට හදා ගන්න. ඕගොල්ලන්ගේ සැරට ඕනි මෙලවලු වර්ගයක් අල මේ ඔක්කොම ඕනේ දෙයක් එකතු කරලා ඕගොල්ලන්ට කැමති විදිහට මැද මිශ්‍රණය හදා ගන්න පුළුවන්. ඒකෙන් තමයි පාන් එක ගොඩක් රසට එන්නේ. ඉතින් මම හතු එකතු කරේ. ඉතින් මම සැරට මොනවත් එකතු කරන්නේ නැහැ. ගම්මිරිස් චුට්ටක් විතරක් එකතු කරනවා. එහෙම එකතු කරලා තේ චුට්ටක් දාලා මේ විදිහට හතු එක හදාගන්නේ. ඉතින් ඒ අතරේ මගේ සුප් එකත් හැදෙනවා. මම සුප් එකේ මේ ඇට ටික චුට්ටක් පොඩි කරගන්නවා හැන්දෙන්. ක්‍රීම් ගතියට එන්න. ඒ අතරේ හතු එකත් හැදලා ඉවරයි. ඊට පස්සේ තමයි මම දැන් පාන් එක හදන්න යන්නේ. ඉතින් මේ පාන් එකට ලොකු වෙලාවක් යන්නේ විනාඩි 5ක් 10ක් යනකොට අපිට හදාගන්න පුළුවන්. තෙල් චුට්ටක් මම මේ වගේ පෑන් එකක් ගත්තේ. තෙල් චුට්ටක් මේ විදිහට ගා ගන්න ඕනේ. ඊට පස්සේ එක පිටි එකක් මේ විදිහට තුනී කරගන්න ඕනේ. ගොඩක් තුනීවට තුනී කරගන්න. ඔයගොල්ලන් හදනවා නම් මේක මේ පාන් එක ගොඩක් තුනීවට මේ විදිහට තුනී කරගන්න. පෑන් එක ගත්ත පෑන් එකේ සයිස් එකට වැඩිය චුට්ටක් ලොකුවට තුනී කරගන්න මේ විදිහට. ඊට පස්සේ මේකට අර අපි හදාගත්ත මිශ්‍රණය දාන්න ඕනේ. ඊට කලින් මම චීස් පෙති 2-3ක් මේ විදිහට තියලා ඊට පස්සේ තමයි හදාගත්ත මිශ්‍රණය දාන්න. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් පොඩ්ඩක් ආස නිසා මොසරෙල්ලා චීස් ටිකක් උනත් එකතු කරන්න. එහෙම නැත්නම් අර ත්‍රිකෝණ කෑලි හැඩේ තියෙන චීස් ටිකක් උනත් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මිශ්‍රණය මේ වගේ උඩින් දාලා දැන් අනිත් පිටි එකත් තුනී කරගන්න ඕනේ.
ඊට පස්සේ ඒ පිටි එකක් තුනී කරගෙන මේ විදිහට අර කලින් හදාගත්තේ කුඩින් දාලා වටේට මේ විදිහට ටිකක් තද කරගන්න ඕනේ. තද කරගෙන මම වටේට මම ඕගොල්ලන්ට කිව්වේ චුට්ටක් පෑන් එකට වැඩි පොඩ්ඩක් ලොකුවට හැදුවට කමක් නැහැ කියලා තුනී කරාට කමක් නැහැ කියලා පිටි එක මෙන්න මේ විදිහට මම වටේ හදාගෙන යනවා. ඉතින් මේ පාන් එකත් ඇත්තටම හරිම රසයි. මෙහි නිතර හැදෙන පාන් එකක්. ඉතින් පොඩි අය නම් ගොඩක් ආසයි කන්න. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් අවන් එකක් නැති අයට මේ විදිහටත් හදලා බලන්න අවශ්‍ය නම් ඊට්ස් එකතු කරලා. ඉතින් මේක අඩු ගින්දරේ තියන්න ඕනේ. අඩු ගින්දරේ තියලා වහලා මේ විදිහට එක පැත්තක් පුච්ච ගන්න ඕනේ. හැබැයි ගින්දර වැඩි කරගන්න එපා. එහෙම වුණොත් ඉක්මනින්ම පාට මේ ලස්සනට පාට වෙන්නේ නැහැ. යට කළු පාට වුණොත් බබාලා කන්න කැමති නෑනේ. ඉතින් අනිත් පැත්තත් හරවලා තව විනාඩි 3-4ක් හදාගන්න තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත පාන් එක. ඒ අතරේ මගේ සුප් එකත් හැදිලා ඉවරයි. ඉතින් මම ඕගොල්ලන්ට දැන් මේ පාන් එක කපලා පෙන්නන්නම්. මේක අර අපි පාන් එකක් කිව්වට සොෆ්ට් එකට නැහැ. අර අපි ඊට්ස් දාලා හදනවා වගේ. මේක ඇත්තට මේ වුණාට රසයි. ඕගොල්ලන්ට පුළුවන් හදලා බලන්න. ඉතින් අද දවල්ට කෑම වේල උනේ අපේ සුප් එකත් මේ පාන් එකෙන් කෑල්ලකුත්. ඉතින් ලේසියෙන් හදන්න පුළුවන්. ඉක්මනින්ම හදන්න පුළුවන් රෙසිපි එකක් තමයි අද දවල්ට හැදුවේ. ඉතින් මේ තියෙන්නේ පාන් එක. ඉතින් ඊට පස්සේ මම දවල්ට කාලා හදනවා ඇබරල චට්නි එකක්. මොකද ඇබරල ගෙනාවා. මම ඉදෙන්න තියලා තිබ්බ ඇබරල ටික. ඉතින් ඒ ටිකෙන් මම මේ විදිහට චට්නි එකක් හදලා තියාගන්නවා. මට ඊළඟ දවසට අවශ්‍ය වෙන නිසා සීනි එකතු කරලා එකතු කරනවා වතුර. ඒකෙන් සීනි එක දිය වුණාට පස්සේ මම තලාගත්ත ඉඟුරු, සුදු ලුණු, කුරුඳු පුතු, එනසල් මේ ටික ඔක්කොම මේකට දාලා රස අනුව ලුණු චුට්ටකුත් එකතු කරනවා. ඊට පස්සේ මිරිස් කුඩු ටිකක් එකතු කරනවා. ඉතින් ඇබරල චට්නි එක හදන විදිහ නම් ඕගොල්ලන් දන්නවනේ. ඊට පස්සේ විනාකිරි මේ සැඳි එකමාරක් විතර වගේ මම එකතු කරලා අර කපාගත්ත ඇබරල ටික එකතු කරනවා. මේක ලිපේ අඩු ගින්දරේ උයා ගන්න ඕනේ හිමිහිට. ඉතින් මේ විදිහට උයාගත්තට පස්සේ මේ තියෙන්නේ අවසානයේට මගේ චට්නි එක. ඉතින් මේක නිවෙන්න තියලා බෝතලයකට දාලා අරන් තිබ්බාම මට හෙට කෑම වේලට ඊළඟ දවසේ කෑම වේලට ගන්න පහසුයි. ඉතින් ඕගොල්ලන්ට මතක ඇති මගේ ලුණු දෙහි වලින් මම ලුණු දෙහි හැදලා තිබ්බා දෙහි පොතු වලින්. ඉතින් මම ඕගොල්ලන්ට කිව්වා මේ රෙසිපි එක මම Facebook එකේ ඉන්න කාලේ අක්කා කෙනෙකුගේ කියලා. එයා කියලා දුන්න විදිහට මම හැදුවේ. ඉතින් මේක මම දැන් අවුව නැහැනේ. මේකේ හරි විදිහට නම් අවුවෙන් තමයි තියන්න ඕන. නමුත් අවුව නැති නිසා මම මේ විදිහට එක බෝතලයක්, එක දෙහි ලෙඩි බෝතලයක් විනාකිරි දාලා කෑලි මිරිස් ටිකක් එකතු කරලා ලුණු ටිකක් දාලා අර දෙහි බෝතලෙන් එකක් මේකට දාලා නිවාඩුව මේකත් ලිපේ උයා ගන්නවා. ඉතින් මෙහෙම හදලා තියාගත්තාම සම්බෝල එහෙම හදනකොට එහෙම නැත්තම් අපිට සම්බෝලට දෙහි වෙනුවට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්තම් සම්බෝලයි උණුබතුයි ඒක තියෙන දවසට මේකෙන් කෑල්ලක් අරගෙන ඇත්තටම හරිම රසයි. මම ගොඩක් ආසයි ලුණු දෙහි කන්න. ඉතින් මේ විදිහට මම කලින් දෙහි වලින් නෙමෙයි ලෙමන් පොතු වලින් හදලා තියාගත්ත පුතා ලැබෙන්න ඉන්න කාලේ. මට ඒක ගොඩාක් ප්‍රයෝජනවත් වුණා. මම ඒක මේ විදිහට හැදුවේ නැහැ. නිකම්ම ලෙඩි එකතු කරලා බෝතලයකට දාලා තියලා තිබ්බා. අවුරුද්දක් විතර එහෙම තියෙනකොට රසට ඒ ලුණු දෙහි එක හැදිලා තිබුණා. දැන් අපිට අවුව නැහැනේ. ඒ නිසා මම මේ විදිහට එක බෝතලයක් හදාගත්තා. නමුත් තව බෝතලයක් මම අරන් තිබ්බා. ඒක මම හැදුවේ නැහැ. පොතු ටික එකතු කරගෙන යනවා. ඉතින් ඔයාලටත් දෙහි පොත්ත විසි කරන්න නැතුව දෙහිස්ම ටික අරගෙන පොත්ත විසි කරන්න නැතුව
ලුණු දාපු බෝතලයකට ඒ පොතු ටික එකතු කරගෙන යන්න. බෝතලේ පිරුණාම ඔයගොල්ලන්ට පුළුවන් හොඳ අවුවෙන් තියලා ලුණු දෙහි එක හදාගන්න. එහෙම නැත්නම් මේ විදිහට හදාගන්නත් පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඒ හදාගත්ත ලුණු දෙහි එක. ඔයගොල්ලන් මේක ගොඩාක් කාලයක් තියන්න පුළුවන්. ෆ්‍රිජ් එකේ තියන්න අවශ්‍ය නැහැ. සාමාන්‍ය ලුණු දෙහි එකක් වගේම ගොඩාක් කාලයක් තියන්න පුළුවන්. මම පුතා ලැබෙන්න ඉන්න එක දවස්වල හදපු එකත් ගොඩාක් කාලයක් මම තියාගෙන කෑමට ගත්තා. ඉතින් එහෙනම් ගොඩක් අය මගේ මේ රෙසිපි එක ඉල්ලලා තිබ්බන ලුණු දෙහි හදන්නේ කොහොමද කියලා. ඉතින් එහෙනම් හදලා බලන්න. දෙහි ලෙලවිසි කරන්නේ නැතුව ඒකිනු ප්‍රයෝජනයක් ගන්න ඕගොල්ලන්ට දැන් පුළුවන්. ඊට පස්සේ මම රෑ කෑම වේල බබාලව එක්කගෙන ඇවිල්ලා තමයි රෑ කෑම වේල හදන්නේ. නමුත් මම ඊට කලින් දවල් එළවලු කපනකොට අවශ්‍ය කරන එළවලු කපලා තියලා ගියා. බත් එක උයලා අද මම බත් හදනවා. මේ බත් එකට සුදු ලුණු ඉඟුරු තමයි මම එකතු කරන්නේ. ඉතින් එකතු කරලා මේ විදිහට තෙල් ටිකක් එකතු කරලා සුදු ලුණු ඉඟුරු ටික තෙල් එකෙන් බැදෙන්න මේ විදිහට දෙනවා. ඊට පස්සේ මම මේකට කපාගත්ත ලුණු කොළ ටිකක් එකතු කරනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ලුණු කොළ ටිකක් එකතු කරලා අවශ්‍ය නම් බිත්තරත් එකතු කරලා මේ බත් එක තව ටිකක් ඕගොල්ලන්ගේ රසට හදාගන්න. අවශ්‍ය නම් කෑලි මිරිස් එකතු කරන්නත් පුළුවන්. මම ලුණුයි ගම්මිරිස් චුට්ටකුයි විතරයි එකතු කරේ බබාලා කන නිසා. ඊට පස්සේ මම උයාගත්ත බත් එක මේ විදිහට එකතු කරලා ටිකක් ගින්දර වැඩි කරලා විනාඩි 2-3ක් උයා ගන්නවා. ඉතින් මේ තමයි බත් එක. මේ විදිහට තමයි බත් එක ලෑස්ති උනේ. ඊට පස්සේ මම හදනවා චොප්සි එකක්. ඉතින් චොප්සි එකක් නම් මම කලින් ගෙනත් තියෙනවා ඔයගොල්ලන්ට හදන විදිහ. ඕගොල්ලන්ට පුළුවන් මම කලින් ගෙනත් තියෙන වීඩියෝ එකක් බලන්න. මම අද එළවලු වර්ග කීපයක් මේ විදිහට එකතු කරන්නේ. රස අනුව ලුණු එකතු කරනවා. මේකට රසකාරක එකතු කරන්නේ නැහැ. ඔයගොල්ලන්ට අවශ්‍ය නම් සෝයා සෝස් එහෙම එකතු කරන්න පුළුවන්. මම ටෝෆු ටිකක් එකතු කරනවා කුඩාවට කපලා. ඉතින් චූටි සරක් එන ගම්මිරිස් චුට්ටකුත් එකතු කරලා වතුර ටිකකුත් එකතු කරලා වහලා තියෙනවා විනාඩි 4-5ක් විතර. ඊට පස්සේ තමයි මම මේ විදිහට කෝන් පිටි ටිකක් දිය කරලා එකතු කරන්නේ. නමුත් මේකේ පාට චුට්ටක් ගන්න ඕන නිසා මම තක්කාලි සෝස් අපි පාස්තා වලට දාන තක්කාලි සෝස් එකෙන් හැන්දක් දෙකක් අරගෙන වතුර ටිකක් එකතු කරලා පොඩි මිශ්‍රණයක් හදලා මම ඒකත් මේකට දානවා. පාට ටිකක් ගන්න. මොකද බබාලා ගොඩක් පාටට තියෙනකොට ආස නිසා මේක අවශ්‍යම නැහැ. සෝයා සෝස් එහෙම එකතු කරනකොට ලස්සන පාටක් හැදෙනවා චොප්සි එකේ. ඉතින් මේ විදිහට රෑ කෑම වෙලත් හරිම ලේසියෙන් ඉක්මනින්ම ලෑස්ති කරගන්න මට පුළුවන් වුණා. ඉතින් එළවලු විතරක් කෑමට ගන්න අයට රසට ගොඩක් කෑම තියෙනවා හදාගන්න. ඇත්තටම සමහරු කියනවානේ එළවලු විතරක් කනකොට කෑම වේල් ටික ගලප ගන්න බෑ, හදාගන්න බෑ. ඉතින් කියලා නමුත් එහෙම අයට ඕනි තරම් රෙසිපි තියෙනවා හදාගන්න. ලේසියෙන්ම හදාගන්න පුළුවන් ඒවා. ඉතින් මේ වගේ සරලව කෑම වේලක් හදාගන්න පුළුවන් ඕගොල්ලන්ට. මේ විදිහට තමයි අපේ රෑ කෑම වේල ලෑස්ති වුණේ. ඉතින් රෑට කෑම කායවට පස්සේ මම පහුවදාට පොඩි ඩෙසර්ට් එකක් හදලා තියෙනවා. මොකද ඊළඟ දවසේ මේ වීඩියෝ එක කරන දවසේ පහුවදාට දුව ඉස්කෝලෙන් පස්සේ නැටුම් වලට ඉන්නවා. ඉතින් එයා යන්නේ හපව් ගෙදර ඇවිල්ලා ඇඳුම් මාරු කරගෙන යන්නේ. ඒ නිසා ඉක්මනින් එයාට කාලේ යන්න එයා ආස දෙයක් හදලා තියෙනවා මම ඒ දවස් දෙකට. මොකද සතියට දවස් දෙකක් යනවා. ඉතින් මේකටත් කෝන් පිටි එකතු කරලා සීනි එකතු කරලා කිරි එකතු කරලා මම හදන්නේ. මේ වගේ රෙසිපි එකක් මම ඕගොල්ලන්ට එකත් ගෙනත් තියෙනවා. ඉතින් මේකේ පොඩි වෙනසක් වෙන්නේ මම චීස් පෙති දෙකක් එකතු කරනවා. ඒක තමයි වෙනසක් වෙන්නේ. නැත්නම් මම මේ රෙසිපි එකම ඕගොල්ලන්ට ගෙනත් තියෙනවා. ඉතින් මේ විදිහට හදලා මම පහුවදාට ගන්න
ෆ්‍රිජ් එකේ දාලා තියෙනවා. එතකොට ගානට සෙට් වෙලා හැදිලා තියෙනවා. ඉතින් මේ වැඩ සියල්ලම ඉවරුණාට පස්සේ මම මේ ටිකේ ආයෙමත් ගොරකා මිශ්‍රණය හදාගෙන ඉන්නවා පානයක් විදිහට ප්‍රධාන වේල් දෙකෙන් පස්සේ ගන්න. ඉතින් ඒක තමයි මේ ඉතින් ඒකත් රෑ අවසානයේට වැඩ ටික ඉවර කරලා ඒකත් බීලා මේ විදිහට හදලා ඒකත් ටිකක් වෙලාවක් තියෙන්න ඕනේ තැම්බෙන්න. මොකද මගෙන් අහලා තිබ්බා බර අඩු කරගන්න අවශ්‍ය අම්මලාට මොනවද හොඳ කියලා. ඉතින් මේක මට ගොඩක් උදව් වුණ දෙයක් කාලයක් ඉඳන් නිතරම එක දිගට ගන්න නැහැ. මම සති දෙකකට තුනකට සැරයක් ගන්න. ඉතින් මේ තියෙන්නේ මගේ ඩෙසර්ට් එකත් හැදිලා පහුවදා. ඉතින් මේ විදිහට තමයි එදා දවස නිමා වුනේ. ඉතින් ආයෙමත් දවසක ඔයගොල්ලන්ට තවත් ලේසියෙන් හදන්න පුළුවන් සරල රෙසිපි ටිකක් අරගෙන එන්නම්. හැමෝම පරිස්සමින් ඉන්න. ඔයගොල්ලන් හැමෝටම ප්‍රාර්ථනා කරනවා සුබ දවසක් කියලා.